ආයිබෝවන් ඔයාලා සියලුම දෙනාම අපේ විසන් ෆැමිලි එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. ඉතින් නොවැම්බර් 21 කියන්නේ මට ටිකක් විශේෂ දවසක්. මොකද එදා තමයි මගේ බර්ත්ඩේ එක. ඉතින් බර්ත්ඩේ එක දවසේ ඉතින් පොඩි සර්ප්‍රයිසස් ටිකක් වුණා. ඉතින් ඒක ඔයාලත් එක්ක බෙදා හදා ගන්න කියලා තමයි හැදුවේ. ඉතින් දවල් එනකොට ඔන්න හස්බන්ඩ් මල්බෝ කේක් එකකුයි චොක්ලට් එකකුයි ගෙනල්ලා දුන්නා. ඉතින් පාටි එකක් ගන්න කිසිම අයිඩියා එකක් මගේ තිබුණේ නැහැ. මොකද අපේ බබාලා ටර්ම් ටෙස්ට් පටන් ගත්තේ එදා. ඉතින් මං හිතුවා පොඩ්ඩක් ඒගොල්ලෝගේ වැඩ ටර්ම් ටෙස්ට් එකට පොඩ්ඩක් රෙඩි කරවන්න, පේපර්ස් පොඩ්ඩක් කරවන්න ඕන නිසා ඒ කිසි දෙයක් නිකන් ඩිනර් අවුට් එකකටවත් යන්න නැතුව ඉමුයි කියලා. ඉතින් කොහොම හරි ඔහොම ඉන්නකොට හවස් වරුවේ මෙන්න එකපාරටම අනුරාධි ආවා. යාගේ බබාවත් අරගෙන අපේ ගෙදර. මාව ඇත්තටම ඒ වෙලේ නම් ගොඩක්ම ෂොක් වුණා. මොකද උදේත් මාත් එක්ක කතා කළා. එහෙම කිසිම එන බවක්වත් හොරුවාවක්වත් තිබුණේ නැහැ. මේ ඉතින් ෆස්ට් ටයිම් තමයි බබාව අරගෙන මේ විදිහට එළියට ඒගොල්ලෝ ගියේ. ඉතින් ඒක බර්ත්ඩේ එක දවසේ මෙහිම ආවම මට ඇත්තටම හරිම සතුටුයි. කියන්නේ මට ඒක කියා ගන්න බෑ. මොකද මම කිසිම වෙලාවක බලාපොරොත්තු වෙන්නේ අනුරාධි එයි කියලා. මොකද එයාගේ බබා චූටි. ඉතින් අනුරාධි කාලෙකින් මේ වගේ පොඩි එක්කෙනත් එක්ක ආවම අපේ අයට හරිම සතුටුයි. ඉස්සර ඉතින් අනුරාධි ලකී ප්‍රබෝධ ඉතින් බබාලා නැති කාලේ අපේ අයව ඒගොල්ලෝ තමයි කවලා පොවලා හොදලා ඒ හෝම්වර්ක් කරවලා ඉතින් බලාගත්තේ. මෙහි ආවම ඉතින් තාමත් එහෙම තමයි. ආවට පස්සේ මේ විදියට යාළගේ පේපර්ස් බලනවා, යාළට හෙල්ප් කරනවා ස්ටඩීස් වලට. ඒ දේවල් ඉතින් ඇත්තටම හොයලා බලලා අපි කරන වගේ මේගොල්ලෝ කරනවා. ඉතින් රෑ වෙනකොට මට පොඩ්ඩක් තේරලා තිබුණේ මොකක් හරි ගෙදර පාටි එකක් වගේ මේගොල්ලෝ ඕගනයිස් කරලා කියලා. මොකද හස්බන්ඩ් හරිම බිසි එදා. එයා තමයි ඇත්තටම හැමෝටම මගේ යාළුවන්ට කතා කරලා බර්ත්ඩේ පාටි එකක් තියෙනවා කියලා ඉන්වයිට් කරලා ඊට පස්සේ කේක් එකක් මගේ හොඳම යාළුවෙක් කෙන ග්ලිටර් කේක්ස් එයාට කියලා ඕඩර් කරලා හදවලා ඒ හැමදේම හස්බන්ඩ් කරලා තිබුණා. ඉතින් මෙන්න මේ විදියට මගේ යාළුවෝ සඳ දිමුතු අයියලා වට්ටියක් කරලා කට්ටියම ප්‍රබෝධ කාලෙකින් ආවා. ඊට පස්සේ සචි මල්ලි නංගි කට්ටියම ආවා. ඉතින් හරිම සතුටුයි. ඇත්තටම මේ පාටි එකේ ගොඩක්ම ක්‍රෙඩිට්ස් යන්න ඕනේ හස්බන්ඩ්ටයි අම්මටයි. හස්බන්ඩ්ගේ මොකද ඒ දෙන හොරාට මට කියන්නේ නැතුව. මොකද උදේ ඉඳන් හවස වෙනකන් ඊට කලින් දවසේ එක එක දේවල් ඈසි කරගෙන මම ඇත්තටම කිසිම දෙයක් දන්නේ නැහැ. කට්ටියට කියලා මේ විදියට හැමදේම ලස්සනට arrange කරලා තිබුණා. ඉතින් මට ඇත්තටම හිතා ගන්න බැරි වුණා. මට හරිම සතුටුයි. මොකද මම එහෙම බලාපොරොත්තු නොවුණාට ඉතින් එහෙම එකපාරට යාළුවෝ ටික ඇවිල්ලා මෙහෙම පොඩියට හරි පාටි එකක් ගත්ත එක ගැන ඉතින් ඇත්තටම මට සතුටක් තිබුණා. මේ අර බර්ත්ඩේ එක දවසේම නිසා. මේ ලස්සන කේක් එක හදලා තියෙන්නේ හන්සි. එයාගේ පේජ් එක තමයි ග්ලිටර් කේක්ස් කියන්නේ. ඉතින් උදේත් මාත් එක්ක ඇත්තටම කතා කරලා පැයක් දෙකක් විතර කතා කර හිටියා. කිසිම දෙයක් කිව්වේ නැහැ. ඉතින් ගිය පාර බර්ත්ඩේ එකත් ඒ වගේම තමයි. ඔයාලට මතක නම් මේ විදිහටම ලස්සන කේක් එකක් හදලා තිබුණා. ඇතුළට මගේ ෆෝන් එක iPhone එකක් දාලා. ඒත් හන්සි තමයි. ඉතින් thank you හන්සි. හැමදාම වගේ ලස්සනට මේ විදිහට රසට කේක් එකක් හදලා එවනවට මට ඉතින් මේ අවුරුදු 36ට මගේ ජීවිතය ගැන ඇත්තටම මම හරිම තෘප්තිමත්. අම්මට තාත්තට මුලින්ම තෑන්ක්ස් කරන්න ඕනේ. මාව මේ විදිහට හදලා මාව මේ විදිහට හොඳ අධ්‍යාපනයක් ලබා දීලා මට ඒගොල්ලන්ට පුළුවන් උපරිමයෙන්ම මට ඒ හැමදේම කරාට. ඉතින් ඊළඟට හස්බන්ඩ්ට තමයි තෑන්ක්ස් කරන්න. මොකද මට යාම හම්බෙන්නේ අවුරුදු 17. ඉතින් ඒ වගේ වයසක ඉඳන් මාව මගේ හැමදේම මේ දරාගෙන, ඒ කියන්නේ මම දැන් මෙහෙම ගොඩක් නිකන් මැචුවර් වගේ වුණාට ඒ දවස්වල එහෙම නැහැ. ඉතින් මම දන්නවා මම යට සෑහෙන එක විදිහට කරදර කරන්න ඇති. කෝල් කරනවා ඒ දවස්වල යාට කැම්පස් එකේ සමහරවිට පාඩම් කරගන්න එක්සෑම්ස්. ඒ දවස්වල ඇත්තට මේ දේවල් ගොඩක් යාට අමාරුවෙන් කරගන්න නැත්තේ දැන් මට හිතෙනවා මගේ එක වැඩ නිසා. මොකද ඒ දවස්වල එහෙම ලොකුවට තීරුමක් තිබුණේ නැහැ. ඉතින් එයාට මම ඇත්තටම සෑහෙන තෑන්ක්ස් කරනවා. මම නෙමෙයි අපේ අම්මලා වුණත් හරියට එයාගේ දේවල් කොයි වෙලෙත් කියන්නේ මට වඩා එයාට ගොඩක් ආදරේ. ඉතින් එයා එහි වගේ ගොඩක්ම ඉවසීමෙන්
බොහොම බුද්ධිමත් විදිහට තීරණ ගන්න කෙනෙක්. ඉතින් මගේ මේ දේවල් දරාගෙන මාත් එක්ක බොහොම ඉවසීමෙන් මේ විදිහ අපේ ජීවිතේ මේ වගේ ලස්සන කළා පොඩි අයගේ මගේ. ඉතින් මේ වගේ ලස්සන ගමනක් අපිට යන්න හැකි වුණේ හැකි වෙලා තියෙන්නේ හස්බන්ඩ් නිසා තමයි. ඉතින් එයාට තෑන්ක්ස් කරනවා. ඉතින් දැන් මේ වගේ දේවල් මම වෙනුවෙන් පාටි යාළුවන්ට කියලා ඕගනයිස් කරලා මේ දේවලුත් ඉතින් මගේ සතුට වෙනුවෙන් හැමදේම කරනවා. ඉතින් වචනෙන් විස්තර කරන්න බෑ යාගේ ඒ දේවල් ඇත්තටම මට මගේ බබාලට අපේ අම්මලාගේ හැම කෙනෙක්ගෙම පෙර පිනක්. නැත්තම් මේ වගේ කෙනෙක් ඇත්තටම ලැබෙන්නේ නැහැ. මේ මොකද වචනෙන් විස්තර කරන්න බෑ කොහොමද එයා මොන වගේද එයාගේ ගතිගුණ කියන එක. ඉතින් මම මගේ යාළුවෝ හැම හැමෝම දන්නවා. ඇත්තටම කිව්වොත් මගේ යාළුවෝ හැම මේ මට නෙමෙයි හොඳ කියන්නේ මගේ හස්බන්ඩ්ට. සමහරවිට මගේ යාළුවන්ගේ හස්බන්ඩ්ලා හම්බුනහම කියනවා මට අයියෝ මට ගෙදර ඉන්න නෑ එපා වෙනවා මේගොල්ලෝ කොයි වෙලේ කිව්වත් අන්න චමිරయ్య නම් මෙහෙමයි චමිරయ్య නම් අරමයි කියලා තමයි කියන්නේ කීකේ ඒගොල්ලෝ විහිළු කරනවා. ඉතින් ඔන්න ඔහොමයි තත්ත්වය. ඉතින් ඉස්සර මම සාමාන්‍යයෙන් පොඩි දෙයකටත් ඉක්මනට කලබල වෙනවා. ඊට පස්සේ කලබල වෙලා ටක් ගාලා තීරණ ගන්නවා. ඊට පස්සේ පොඩි දෙයකටත් හිත රිදව ගන්නවා. සිග්මන්ට්ම කීන්ති යන ඒ වගේ චරිතයක්. ඉතින් ඇත්තටම දැන් මට 100% විශ්වාසයෙන් කියන්න පුළුවන් කීන්ති යන එක නම් තාමත් චුට්ටක් විතර තියෙනවා නෑ කියලා මම කියන්නේ නැහැ. ඒ අරිනෝ හිත රිතව ගන්න ඒවා කලබල වෙන ඒවා ඇත්තටම දැන් නම් නෑ නැත්තටම නෑම තමයි. ඉතින් ඇත්තටම මේකට ප්‍රධානම හේතුව හස්බන්ඩ්. මොකද එයා සාමාන්‍යයෙන් එහෙම තරහ ගන්න කෙනෙක් නෙමෙයි. කිසිම දෙයකට මම නම් මගේ ජීවිතේ දැකලා නෑ එහෙම තරහක් ගන්නවා. ඉතින් අනිත් දේ එයා සාමාන්‍යයෙන් අනිත් මිනිස්සුගේ දේවල් හොයන දෙයක් කෙනෙක්වත්. ඊට පස්සේ තීරණයක් ගත්ත එයා බොහොම හොඳට හිතලා බලලා හොඳම විදියට හොඳම තීරණයක් විතරයි ගන්න. ඉතින් ඒක හැමෝගෙම මහා යන්නෙත් නැහැ. එයාට කැමති තීරණයක් එයා බොහොම ඉවසිල්ලෙන් හරි සංසුම්බ නිවිච්ච කෙනෙක්. ඉතින් ඒ විදියට හිතලා බලලා ගන්නවා. ඉතින් ඒක නිසා මම හිතනවා මමත් මේ දේවල් එයත් එක්ක ඉඳලා මෙහෙම පුරුදු වෙලා තින්නේ. අනිත් එක මට ඇත්තටම ඉස්සර වගේ ටයිම් එකක් නැහැ. අනිත් මිනිස්සුන්ගේ දේවල් මොනවද ඒවා හොයලා බලලා ඒවට ඉන්වෝල්ව් වෙලා ඒවට හිත රිදව ගන්න ඒ වගේ. ඉතින් ඒක නිසා මම හිතනවා දැන් මේ ජීවිතේ බොහොම සැහැල්ලුවෙන් බොහොම පාඩුවේ බොහොම සාමකාමීව සතුටින් මේ විදිහට ගත කරන්න පුළුවන් වෙලා තියෙන්නේ ඔන්න ඔය හේතු කාරණා නිසා කියලා. ඉතින් ජීවිතේ Tamanට හරියනම කෙනා සමහරට මට වගේ පොඩි වයසේදී හම්බ වෙන්න පුළුවන්. සමහරට ගොඩාක් වයසට ගිහිල්ලා හම්බ වෙන්නත් පුළුවන්. සමහරට දැන් ඇත්තට මේ වගේ කෙනෙක් ඔයාලට හම්බ වෙලත් ඇති. ඉතින් මම මෙතන හරියනම කෙනා කියන්නේ ඔයාට වාගේ ජීවිතේ ඔයා විදියට ජීවත් වෙන්න අවස්ථාව දීලා ඔයාව කම්ෆර්ටබල් විදියට තියලා ඔයාට කිසිම නීති රීති එහෙම නැතුව බොහොම සැහැල්ලුවෙන් ඉස්සර හිටියා වගේ බොහොම සතුටින් ජීවිතේ ගත කරන්න ඔයාට ඉඩ ප්‍රස්තාව ලබා දීලා තියෙනවා මං හිතනවා ඔයාට හොඳ කෙනෙක් හම්බ වෙලා ඉන්නවා කියලා. ඉතින් මේක කාන්තා පිරිමි දෙපාර්ශ්වයට පදාලයි. ඔයාට හිතෙනවා නම් හදිස්සියේ හරි මම කරන්නේ ඉතින් මට මෙයා නෙමෙයි මෙයාව හරියන්නේ නැහැ මට කියලා ඇත්තටම ඒ දේ කරන්න එපා. මොකද එහෙම හිතේ සැකයක් එහෙම තියාගෙන බැරි කළා ඔයගොල්ලෝට හරි අමාරු ඊට පස්සේ ජීවත් වෙන්න ගියාම හදිසියෙවත් ඔයාලගේ වෙඩින් එකට දින වෙන් කරලා හොටෙල්ස් බුක් කරලා ඒ තියලත් ඔයාලට හිතෙනවා නම් හෙට වෙඩින් එක තීදී අද හිතෙනවා නම් අනේ මට මෙයා හරියන්නේ නැහැ මට මෙයා මැරි කරලා මෙයාත් එක්ක ජීවත් වෙන්න බැරි වෙයි කියලා මං කියන්නේ ඒ කෙනාගෙන් අයින් වෙන්න කියලා. මොකද ඒක ලොකු තීරණයක් වෙන්න පුළුවන්. පවුල් වල නෑදෑයෝ යාළුවෝ හැමෝම අකමැති වෙන්න පුළුවන්. නමුත් ඒ කවුරුවත් නෙමෙයි ජීවත් වෙන්නේ. ඔයා තමයි කවදා හරි ඒ මැරි කරන කෙනා එක්ක ජීවත් වෙන්නේ. ඉතින් අන්තිම මොහොතේ හරි හිතෙනවා නම් මට මෙයාත් එක්ක ජීවත් වෙන්න බෑ කියලා මං කියන්නේ දෙපාරක් හිතන්න එපා. එයාගෙන් අයින් වෙන්න. මොකද සමාජයේ එක එක කතා කියන කට්ටිය කවුරුත් නැහැ. අන්තිමට ජීවිතේ අමාරුවෙන් ගෙවනකොට ජීවිතේ වැරදුනාට පස්සේ මොකද ගොඩක් දෙනෙක් බලාගෙන ඉන්න ඊට පස්සේ hina වෙන්න. ඉතින් Tamanට මුලදි මේක Tamanට තේරුම් අරගෙන එයාගෙන් අයින් වෙලා ඊට පස්සේ Tamanට ගැළපෙන කෙනෙක් මැරි කරලා හොඳ ජීවිතයක් වාට ගත කරන් තියෙන අවස්ථාව මගහැරෙන්න පුළුවන්. එහෙම කලබලයට තීරණ අරගත්තොත්. ඉතින් ඒක තමයි මං කියන්නේ ජීවිතය කියන්නේ එක එක විදියට අපිට මුණ දෙන්න වෙනවා. හරියනම කෙනා සමහරට ඒ වෙලේ හම්බ වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ප්‍රශ්න වලට එහෙම තමයි මුණ දෙන්න ඕනේ. මම හිතනවා ඔයාලට මම කියන දේ තේරෙන්නේ නැති කියලා. මොකද ලංකාවේ සදාචාරයේ සංස්කෘතිය ඕවා මේක ඉතින් හරි අමාරුයි. මැරේජ් එක කියන එක හරි කල්පනාවෙන් කරන්න ඕන දෙයක්. ඉතින් වරදින්න පුළුවන්. වැරදිනා කියන එක මම හිතන්නේ ඉච්චර දෙයක් ගණන් ගන්න හිතන්න දෙයක් නෙමෙයි. එහෙම වුණා කියලා එතනින් ජීවිතේ නතර වෙන්නේ නැහැ. අපි ඉස්සරහට යන්න ඕනේ. ඉතින් ඔන්න ඕකයි මේ ගැන නම් ඇත්තටම තව කතා කරන්න ඕනේ. දැන් නම් අමාරුයි මේ වීඩියෝ එකත් ඉවර වෙන්න නිසා.
ඉතින් අද බර්ත්ඩේ පාටි එක ඔන්න විදියට තමයි ඉවර වෙන්නේ. මේ අපි මේ ගැන පස්සේ වෙලාවක ලස්සන වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් මගේ බර්ත්ඩේ එකේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. ඉතින් මේ විදියට මාව සර්ප්‍රයිස් කරපු මගේ යාළුවෝ හස්බන්ඩ්ගේ අම්මා ස්පෙෂල් තෑග් කරන්න ඕනේ අම්මට. ඉතින් ඒ හැම කෙනෙක්ටම බොහොමත්ම ස්තුතියි. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.